මම අද අපේ පොඩිත් උඟ කාස්ටන්න කෑමක් හදන්න කියලා දෙන්න යන්නේ ඔයාලට. අපි කවුරුත් ආස කරන පැණි කජු ටොෆි. නැත්නම් පැණි කජු කියලා ගොඩක් අය කියන්නේ. රට කජු වලට පැණි මිශ්‍ර කරලා හදන ටොෆි වර්ගයක් හදන ආකාරය කියලා දෙන්න යන්නේ. විශේෂයෙන්ම මේක අපේ පොඩිත්තන් හුඟක් ආස කරන කෑමක් මම දන්නවා. මොකද මගේ දුවත් හුඟක් ආසයි. අපි අවශ්‍ය ඉන්ග්‍රීඩියන්ට්ස් ටික බලමු. සීනි, රට කජු, ලුණු ස්වල්පයක්, බටර්. අපි දැන් බලමු කජු ටොෆි හදාගන්න ආකාරය. අපි කජු ටොෆි හදනකොට මුලින්ම අපේ කජු ටික බැද ගන්නවා. මේ වගේ ගොඩක් එකපාරට දාන්න එපා. ටිකක් දාලා මේ ආකාරයට බෙදලා. මතක තියාගන්න කජු බදින වෙලාවට විනාඩි 5ක් අපි කජු ටික බෙදලා ලිප් ඔෆ් කරන්න ඕන. ආයෙ විනාඩි 5ක් ලිප් ඔෆ් කරලා තියලා ආයෙම විනාඩි 5ක් බෙදලා ගන්න ඕන. මේ ආකාරයට තුන් වතාවක් විතර ලිප් ඔෆ් කර කජු බෙදගත්තේ නැත්නම් කජු හරියට බෙද ගන්න වෙනවා. කජු ටික කර වෙනවා. එකපාරට කජු ටික බෙද ගන්නකොට කජු ටික විනාඩි 5ක් බෙදලා ලිප් ඔෆ් කරන්න. දැන් මේ කජු ටික විනාඩි 5ක් බෙදලා 5ක් කූල් වෙන්න කියලා ආයෙ 5ක් බෙදලා ඒ ආකාරයට පැය භාගයක් මේ කජු ටික බෙදගත්තා. දැන් කජු ටික හොඳින් බෙදලා ඊළඟට මම කජු ටිකේ ලිප් ඔෆ් කරලා මේක නිවෙන්න දෙනවා. නිවෙන්න තියලා කජු වල මේ පිට තියෙන පොත්ත යවා ගන්නවා. මෙන්න මේ ආකාරයට. කජු ටික ටිකක් නිවුනම තමයි අපිට මේක කරන්න පහසු වෙන්නේ. මෙන්න මේ ආකාරයට දැන් කජු බෙදලා තියෙනකොට පේනවා ඇති. මේක ටිකක් ප්ලග් වෙන්න දීලා අපි පොත් ටික යවා ගන්නවා. දැන් අපි බෙදගන්න කජු ටික මම නිවෙන්න කිව්වා විනාඩි 15ක් 20ක් විතර. දැන් මේ කජු ටික අපි මේ උඩින් තියෙන පොත්ත යවා ගන්නවා. මෙන්න මේ ආකාරයට. මේක ටිකක් වෙලාව අරගෙන කරන්න ඕන වැඩක්. අපි ඔක්කොම පොත් ටික යවලා මම ඔයාලට පෙන්නන්නම්. අපි දැන් අපේ කජු ටොෆි ටික හදාගන්න. කජු ටික සුද්ධ කරගත්තා. මේ මම සුද්ධ කරගන්න කජු ටික මට පේනවා ඇති. රට කජු ටිකේ මම පිටපොත්ත ගලවලා කජු ටික සුද්ධ කරගත්තා. ඊළඟට මේ වගේ සෝස් පෑන් එකක් ලිපේ තියා ගන්නවා. මට කියන්න තුනවා ඔයාට මේ වගේ අපි ටොෆි ටික තුනී කරන තැටිය ග්‍රීස් කරලා මම ඔයිල් පේපර් එකක් අලගත්තා. ඊළඟට අපි මේක ලිප් ඔන් කරගත්තා. අඩු ගින්දරේ ඕන ලිප තියෙන්න. දැන් මම මේකට බටර් ටිකක් මිශ්‍ර කරගන්නවා. කට්ටියට බටර් දාගන්නවා. බටර් නැතුව නිකන් හදන්නත් පුළුවන්. මේක සීනි ටික කැරමල් කරලා අරගෙන එනකොට මම බටර් ටිකක් දාගත්තා. දැන් අපි මේ බටර් ටික දියවිගෙන එනකොට අපි ගන්න සීනි ටික මිශ්‍ර කරගන්නවා.
දැන් අපි ගන්න පුළුණු ටිකත් මේකට මිශ්‍ර කර ගන්නවා. දැන් අපි මේ විනාඩි 5ක් බටර් වල දාලා සීනි දිය කරගත්තා. මට තේරෙනවා සීනි දිය වේගෙන යනවා. තාම සීනි දිය දෙකර මේ වගේ අපි මේක හැදි ගන්නකොට එහෙම දෙපැත්තට වෙන වෙන මට්ටමට එනකොට අපේ සීනි මිශ්‍රණය අපිට පේනවා එහෙම කරනකොට දෙපැත්තට වෙන වෙනවා. අන්න ඒ ප්‍රමාණයට එනකොට අපි මේකට කජු ටික දා ගන්නවා. ඊළඟට අපේ තැටියෙන් සෙට් කරලා තියාගන්නවා. මම දැන් මේකට මගේ කජු ටික දාගන්නවා. අපි කජු ටික තැටියට දාගත්තා. මේ ආකාරයට ස්පැචුලා එකක් අරගෙන කජු ටික තුනී කරන්න ඕන. හරි ඉක්මනින් කරගන්න ඕන මේ දේ. නැත්නම් හයි වෙනවා. අපේ කජු ටොෆි ටික මේ ආකාරයට තුනී කරගත්තා. ඊළඟට අපේ ටොෆි කටර් එක අරගෙන මේ විදිහට තියලා මේක මේ විදිහට මාක් කරගන්නවා. දැන් මාක් වුණාම ඇති. නිවුනට පස්සේ තමයි අපි කජු ටික කපා ගන්න. මම කටර් එකෙන් මාක් කරපු කජු ටික මේ විදිහට කෑලි කපා ගත්තා වඩ පේනවා ඇති. මේක ටිකක් ඇත්තටම කපා ගන්න එක නම් අපහසුයි. නිවුනට පස්සේ හරි සීරුවෙන් කපා ගන්න ඕන කජු කෑලි ටික. නැත්නම් ගොඩාක් අමාරුයි කජු කෑලි කපන්න. ඔයාට මේක සීනි කැරමල් කරලා හදාගන්නත් පුළුවන් බටර් මිශ්‍ර නොකර. මම නම් බටර් ටිකක් මිශ්‍ර කරලා හදාගත්තේ. බටර් මිශ්‍ර කරාම මේකේ රසය ටිකක් වැඩි. ඒ වගේම මෙන්න මේ වගේ ලස්සන දිලිසෙන පෙනුමක් එනවා මේකට. එහෙනම් මම ඔයාලට කජු ටොෆි හදන ආකාරය අද කියලා දුන්නා. මේ වගේ රසවත් වීඩියෝ එකකින් අපි ආයේ හමු වෙනකම් මම බලාපොරොත්තු වෙනවා ඔයාලා කවදාවත් එක්ක මේ වගේ රසවත් කෑම හදලා රස විඳීවි කියලා. ආයේ මේ වගේම රසවත් වීඩියෝ එකකින් අපි හමු වෙමු. ආයුබෝවන්.